දැන් සතිකීපයකට පෙර අත්තපත්‍රයේ අවසන් පිටුවේ සිරස්තලයේ මට මතකයි කියට තිබුණේ රුසියානු තෙල් අපට අකැපද එදා ඒ සිරස්තලයෙන් පසුවත් අපේ මේ පක්ෂ එකතුව අපි මේ ප්‍රශ්නය සාකච්ඡාවට ගත්තා සාකච්ඡාවටගෙන කීප වතාවක් කල්පනා කළා මේ පිළිබඳව බලපෑම කළ යුත්තේ කෙසේද එක අතකින් අප පාර්ලිමේන්තුවේ මේ ප්‍රශ්නේ ගත යුතුයි කියා අපි කල්පනා කළා පෞගිය දිනක තිබුණා විදුලි බල සංශෝධන පනත. එදින තෙල් පිළිබඳව අමාත්‍යවරයාද වන්නේ විදුලි බල අමාත්‍යවරයාමයි කංජන විජේසේකර. එනිසා ඔහුගෙන්ම අපි කෙලින්ම අසා සිටියා රුසියෙන් තෙල් ගෙන්නන්නේ නැත්තේ ඇයි කියලා. අපේ මිනිස්සු බල්ලෝ බලල්ලු වගේ කාකුටා ගන්නවා මනුෂ්‍යත්වය අන්තිම පරිහානියට ගිය දර්ශන අපට අපේ TV මගින් දකින්න පුළුවන් පෙට්‍රල් ෂෙඩ් ගාව භූමි තෙල් හොයාගෙන ගෑස් පොළවල් වල ගෑස් හොයාගෙන මිනිස්සු අමනුෂ්‍යව බවට පත් වෙමින් ඉන්නවා. ඒක පුදුමයක් නෙමෙයි. ජලය පිළිබඳවත් සත්‍යයයි. ඕනම දෙයක් හිඟ වෙනකොට ඒ සඳහා ඇති වෙන උග්‍ර තරඟය තුළ මිනිස්සුන්ගේ මනුෂ්‍ය ගතිගුණ නැති වෙලා යනවා. මෙවැනි අවාසනාවන්ත තත්වයකට ප්‍රාථමික යුගයකට ගිය දර්ශනයක් අපට සිහිපත් කරවන මේ තත්වය ගැන කුමක් කළ යුතුදයි කිය අපි කල්පනා කරනකොට ඕනතරම් තෙල් තියෙන රුසියාවෙන් අපි තෙල් නොගන්නේ ඇයි කියන ප්‍රශ්නය අපි මතු කළේ මෙහෙමයි. අද මේ රැස්වීම තියන්නේ ඒ වෙනුවෙන් කිරීමට අවශ්‍ය බලපෑමක් වශයෙන්. නමුත් අද වෙනකොට අපි දන්නවා අගමැතිතුමාගේ විදේශ ජනමාධ්‍ය අංශයෙන් පිට කරපු පණිවිඩයක් තිබෙනවා. ඒ පණිවිඩය කියන්නේ අපිට දැන් රුසියාවෙන් තෙල් ගන්න සිද්ධ වෙලා තියෙනවා. ඒක ඉංග්‍රීසියෙන් කියති විය කම්පෙටු ආස්වා ඔයිල් ෆ්‍රම් රෂ්‍යා. මට නම් තේරෙන්නේ ඇයි විය කම්පෙටු ඇයි අපිට සිද්ධ වෙලා තියෙනවා. අපි රුසියාවේ තිබෙන තෙල් ගැනීමේදී අඩියක් පස්සට තියාගෙන කතා කරන්නේ මොකද කියලා අපිට තේරෙන්නේ. ඉන්දියාව රුසියාවෙන් තෙල් ගන්න, තායිලන්තය ගන්න, සිංගප්පූරුව ගන්න. බොහොම ලාභෙට රුසියාවට තෙල් දෙනවා. මේ ඇතිවී තියෙන සම්බාධක තත්ත්වයත් එක්ක අඩුමිලට තෙල් ලබා ගැනීම සිද්ධ වෙච්ච ඉරණමක් හැටියට අන්තිමට අගමැතිතුමාගේ ප්‍රකාශනය අද විදේශයන්ට දැක ගන්න හැකි වෙලා ඇති. දියුණුව කියන්නේ මිනිස්සුන්ගේ අවශ්‍යතා සපයා ගැනීමට ඔවුන්ට විඳින්න වෙන දුක් මහන්සියේ ප්‍රමාණය අඩු වෙන තරමට දියුණුවයි. දුක් මහන්සිය වැඩි වෙන තරමට දියුණුවේ ප්‍රතිවිරුද්ධ අවදියුණුව කියන්න පුළුවන්, අඩු දියුණුව කියන්න පුළුවන්, දියුණුවේ පරිහානිය කියන්න පුළුවන්. අන්න එවැනි පරිහානියක තත්වයට අපි ගමන් කරමින් තිබෙනවා. මිනිසුන් අන්තිමට තිරිසන් ස්වභාවයකට පවා පෙරලෙනවා. මේ නිවාසනාවන්ත තත්ත්වයක් මේ තෙල් හා ගෑස් සම් මුල් කරගෙන මේ රටේ ඇතිවීම ගැන මහා වේදනාවක් අපේ පක්ෂයකතුවට ඇති වුණා. අපි ඒත් කල්පනා කරා රුසියාවෙන් තෙල් ලබා ගැනීමේ ප්‍රශ්නය ගැන මේ තරම් ආන්දෝලනයක් තිබිය යුත්තේ ඇයි? ඇමතුමාගෙන්ම ඇහුවා අපි පාර්ලිමේන්තුවේදී ඇයි රුසියාවෙන් තෙල් ගන්න? බහුලව තියෙනවා, පොරක් තියෙනවා. එතකොට එතුමා පිළිතුරු දුන්න පාර්ලිමේන්තුවේ. මම ගියා රුසියෙන් තානාපති කාර්යාලයට, ඊළඟ තෙල් ගැන ඇහුවාම මට කොම්පැනි හතරකට අඳුන්නා. මෙන්න මේ කොම්පැනි හතර තමයි රුසියාවෙන් තෙල් විකුණන්නේ ලෝකයට. ඕන එකකට කතා කරගන්න මම අපි පුදුම වුණා. රාජ්‍ය තාන්ත්‍රික සම්බන්ධයක් ඇතුව මේ පිළිබඳව කටයුතු කිරීමට වගකීම තිබෙන්නේ විදේශ කටයුතු අමාත්‍යාංශය. එහෙමයි අද ඉන්දියාවෙන් නොයෙකුත් පහසුකම් ලබන්නේ, ණය පහසුකම් ලබන්නේ බඩු භාණ්ඩ ගෙන්වා ගන්න. රාජ්‍ය තාන්ත්‍රික ප්‍රවේශයකින් තොරව ඔය උත්තරේ අහගන්න නැති වුණා. එතුමාගේ කාර්යාලය වැඩ කරන කාර්යාල සහායක රුසියෙන් තානාපති කාර්යාලයට ඇරියානම් ඒ අයට වුණත් ඔය උත්තරේ අහගෙන එන්න තිබු. අපි ඒ වෙලාවේ මේ ප්‍රශ්නය
රාජ්‍ය තාන්ත්‍රිකව මේ මතු කර ගැනීමට මේ ඉදිරිපත් කිරීමට අවශ්‍ය බව ඇමතුමාට කියා හිටියත් ඇමතුමාට ඒක නුනන්දුවක් තිබුණේ නැහැ නමුත් දැන් මේ අගමැතිතුමාගේ නිවේදනයත් එක්ක අපිට ප්‍රශ්නයක් තිබෙනවා ඇමතිතුමාගේ මේ පිළිබඳ දැක් වූ උනන්දුව කොච්චර අවංකව සිද්ධ වුණාද නැද්ද කියන ප්‍රශ්න. ඒ වගේම ඇමතිතුමා වඩා උනන්දු ඩොලර් වලින් අනුදිනු කරා. ඒ ගැන මට හිතා ගන්න පුළුවන් ඒකට හේතු මොනවද කියලා. රූබල් වලින් තමයි ගනුදෙනු කරන්නේ රුසියා. අපි ගනුදෙනු ගන්නවා රුසියාවත් එක්ක තේ වෙලඳාමෙන් එහෙම නැත්නම් සංචාර කර්මාන්තේ. ඉතින් අපි රූබල්ලා අපේ රුපියල් අතර තමයි ගනුදෙනු කරන්නේ. ඉතින් මේ රූබල්ලා රුපියල් අතර ගනුදෙනු කරන වෙලඳාම ගැන ඇමතිතුමා වැඩි කැමැත්තක් නැති බව තමයි අපට නිගමනය කරන්න වෙලා තිබෙන්නේ. මම දිගට කතා කරන්න ඕනේ. ඉන්දියාවේ පිරිපහදු යන්ත්‍ර පුද්ගලිකාංශය හා රාජ්‍යාංශය අප්‍රමාණ තෙල් අඩුමිලට ගෙන්නාගෙන විශාල ලාභ ලබමින් ඉන්දියාව ලෝකයට අද තෙල් බෙදාරි. මා හිතන්නේ යම් අදහසක් තිබුණා ඉන්දු පැසිෆික් ක්‍රියාමාර්ගික සැලසුම අනුව එකට අයිති රටවල් අතර ඒ ඉන්දු පැසිෆික් ක්‍රියාමාර්ගික සැලසුම අනුව අපට යම් ආකාරයකට ඉන්දියාවම මුල් කරගෙන තෙල් සපයා ගත යුතුයි කියන අදහස ඇමරිකන් තානාපති කාර්යාලයෙන් නිකුත් වුණාද කිය. අපි දන්නවා ඇමරිකන් තානාපති කාර්යාලය බොහෝසෙයින් මේ දිනවල ලංකාවේ ශ්‍රද්ධීන්ට මැදිහත් වෙනවා. දේශපාලනයට මැදිහත් වෙනවා. අගමැතිපත් කිරීමට මැදිහත් වෙනවා. ඒකත් කියන්න ඕන මේ අපේ පක්ෂ එකතුවත් එක්ක ජනාධිපතිතුමා සම්පූර්ණයෙන් එකඟ වෙලා හිටියේ සර්ව පාක්ෂික ආණ්ඩුවක් හදන්නත් ජාතික සභාව හදන්නත් ඒ ජාතික සභාව හරහා ආගමැති කෙනෙකු තෝරන්න. ඒ ඔක්කොම් පැත්තකින් තියලා අපි කාටත් නොදැනෙන්න එක දවසක් එළි වෙනකොට අගමැති හැටියට රනිල් පත් කරලා රනිල් වික්‍රමසිංහ පත් කරලා ඒ පත් කිරීමට ඇමරිකානු තානාපති කාර්යයේ සම්බන්ධකම් තිබුණු බවත් දැනගන්න ලැබුණා. ඇමරිකානු තානාපති කාර්යාලයේ යම් බලපෑමක් නිසා රුසියාවත් එක්ක අපි ගන්න තෙල් කෙලින්ම ඍජුව ලබා ගැනීමේ වෙළඳ සම්බන්ධයකට හා රාජ්‍ය තාන්ත්‍රික සම්බන්ධයකට යාම පිළිබඳව යම් ඍජීමක් රුසියාවත් එක්ක මේ වෙලාවේ සම්බාධක පනවාගෙන ලෝකයේ අද තියෙන ප්‍රධාන යුද ගැටුමේ යුක්‍රේනයේ සෙලෙන්ස්කීගේ වුවමනාව වෙනුවෙන් ආයුධ සපයන බටහිර යුරෝපයේ හා ඇමරිකාවේ එංගලන්තේ උදවියට රුසියාවත් එක්ක ගනුදෙනු කිරීමට ඉඩක් නොතබන සම්බාධක දැමීමේ හා ඒ සම්බාධ ක්‍රියාත්මක වන දින ඉදිරියට නියම කිරීමේ වැඩපිළිවෙලක් තිබෙන බව අපි කවුරුත් දන්නවා. මම හිතන්නේ මෙතනින් මගේ කතාව අවසන් කරමින් ඉදිරියේදී අපිට මේ අද අපිට දකින්නට ලැබෙන ඉතාම කනගාටුදායක දර්ශන ඛේදජනක දර්ශන පෙට්‍රෙචෙට් අසල භූමි තෙල් බලාපොරොත්තුවෙන් ගෑස් පොළොවල් වල ගෑස් බලාපොරොත්තුවේ මේ අපට නොදකින්නට පුළුවන් ඉදිරි නුදුරු අනාගතයක් අපට දක්නට ලැබේවා. මේ රැස්වීමට ඔබගේ පැමිණීමෙන් ඒ පිළිබඳව මේ රටේ ඇති කළ යුතු ජනමතයත් මේ රටේ අනුව ආණ්ඩුව ඇති කළ යුතු තීරණයත් ඇති කිරීමට ඔබ දායක වීමට අද මෙහි පැමිණීමත් ඔබගේ දායකත්වය සඵල වීම ගැනත් මගේ ස්තුතිය පිරිනමින් මගේ වචනෙමින් හමාර කරනවා. The News Reporter. වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.